Dinuka with Electro. ආයිබෝවන් ඉතින් කොහොමද යාළුවෝ ඔයගලන්ට ඔන්න අදත් මම වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් මම අද වීඩියෝ එකෙන් ගෙනාවේ බැටරි ලෙවල් ඉන්ඩිකේටර් එකක්. අපි බලමු මේ බැටරි ලෙවල් ඉන්ඩිකේටර් එක මොකක්ද මේ කියලා. මම මේක ගෙන්නුවේ AliExpress එකෙන්. ලොකු මුදලක් නැහැ, පොඩි සුළු මුදලක් වෙන ඔටක් කියන්න වෙන්න පුළුවන්. ඉතින් මේ ඉන්ඩිකේටරේ අපිට 12 වොට් එකක් දෙන්න පුළුවන්. 12 වොට් වලට එනකම්ම තමයි මේක දාලා තියෙන්නේ. ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති ටෙස්ට් කියලා රතු පාට බොත්තමක්. ඒ බොත්තමෙන් තමයි අපි බැටරියට කනෙක්ට් කරලා පවර් දුන්නාම අපි ඒක පොඩ්ඩක් ටච් කරපුවාම මේක පත් වෙනවා. ඉස්සෙල්ලාම බිංදුව එක රතු පාට, ඊට පස්සේ ඉතුරු ඔක්කොම නිල් පාට තමයි පත් වෙන්නේ. මේක ඉන්ඩිකේටර් කෑලි 5කට මේක හදලා තියෙනවා. ඉතින් යාළුවනේ මම හිතනවා මේක ඔයාලට වැදගත් වෙයි කියලා. මේක ඇත්තට ලොකු මොඩියුල් එකක් නෙමෙයි. මේක අපිට සම්බන්ධ කරලා බටන් එක ඔබන්න විතරයි තියෙන්නේ. ඉතින් මේක ඕනම බැටරියකට සම්බන්ධ කරන්න පුළුවන්. මම හිතනවා ඔයාලට මේක වැදගත් වෙයි කියලාත්. ඉතින් යාළුවනේ අපි නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. මම අද ෂෝට් වීඩියෝ එකක් කරේ. ඉතින් මාව subscribe කරන්න, bell icon click කරන්න. ඔය අලුත් කෙනෙක් අනිවාර්යයෙන්ම මාව subscribe කරන්න. ඉතින් අපි නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.